හයිබන් කෙල පිළිගන්න බයිනරි සිලිට චනල ඉතින් අදත් අප එක තුලා බයිනරි ෆෝ බිගින කියන විඩියෝ සිරිසගේ තවත් වීඩියෝ එකත් එක්ක ගෙන තුන්ගෙන වීඩියෝ එක අපි කලින් එසිලෙස කර කොමද කවන්් එකක් කෝපන් කරගන්න හරිටම ඉඩවස්සේ කවන්් එකක් වෙඩිෆිකේෂන් කරගන්න ඉතින් ඒ වීඩියෝස් එක බලන්න කියල කියන ම මේ වීඩියෝ බලන්න කලින් ඉතින් අද අපි කතා කරන්න කෝමද අපි ක්‍රේට් කරගත්ත බයිනර කවුන්් එකට හරියට UST ඩිපොසිට් කරගන්න කියලා. ඉතින් ක්‍රම ගොඩක් තියෙනවා UST දාගන්න. ඉතින් මම මෙච්චර කාලයකට පාවිච්චි කරපු ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් මම පාවිච්චි කරපු දෙයක් තමයි කොහොමද කියලා දෙන්නේ. මම කරපු දෙයක් කරගෙන අනිත් ඒවා ගැන මම කියලා දෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ගොතම අපිට බයිනරි ඒජන්ට් කෙනෙක් හරා ගන්න පුළුවන්. නැත්නම් P2P කියන ඔප්ෂන් එකක් තියෙනවා. ඒ හරා ගන්න පුළුවන්. නැත්නම් අපිට ස්කිල් වලින් දාගන්න පුළුවන්. ඉතින් ඔය වගේ විදි තියෙනවා. ඉතින් මම දැන්ට යස් කරන්නේ P2P කියන ක්‍රමයයි පේමන්ට් ඒජන්ට් කෙනෙක් කරා දාගන්න ක්‍රමයයි. ඉතින් ඒ දෙක ගැන කියලා දෙන්න තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් බයිනරි කියන්නේ හයි රිස්ක් හයි ප්‍රොෆිට් තියෙන මෙතඩ් එකක්. ඉතින් හැමදාම වගේ කියන්න ඕනේ මේ දේ ඉවසීමෙන් කරන්න. දවසින් දෙකෙන් කෝටිපතිය වෙන්න බැහැ බයිනරි වලින්. ඉතින් එහෙම කට්ටිය දාලා තියෙනවා කෝසස් කරනවා. ඉතින් මම උගන්වන්නේ මගේ විදියට. ඉතින් මම සක්සස් වුණේ අවුරුදු දෙකක් විතර මේක මම දැන් දිගට කරගෙන යනවා. ඉතින් මම යම්කිසි ආදායමක් මාසෙට උපයනවා අමතර ආදායමක්. ඉතින් ඇත්තටම ඔයගලන්ට ඒ දේ ගැන කියලා දෙන්න ඕනේ හින්දායි මම මේ YouTube channel එක පටන් ගත්තේ. ඉතින් බයිනරි කියන්නේ earn කරන්න පුළුවන් හොඳ මෙතඩ් එකක්. මොකද දැන් ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්කම හැමදාම කියනවා වගේ අපි අනිවාර්යෙන් රුපියල් නම් හොයලා වැඩක් නැහැ ඩොලර්ස් තමයි අනිවාර්යෙන් හොයන්න ඕනේ. ඉතින් මේක අමතර ආදායමක් වන්න පුළුවන් හොඳ මෙතඩ් එකක්. මේක හරියට කරන්න ඕනේ හරියට ඉගෙනගෙන. ඉතින් ගොඩක් අය ලොස්ට් වෙන්නේ ගොඩක් අය හදිස්සි වෙලා ට්‍රේඩ් දාන්න යනවා chart analyze කරන්නේ. ගොඩක් කට්ටිය කියනවා ටික් ට්‍රේඩ් ලොස්ට් වෙනවා මිනි ට්‍රේඩින් කරන්න. එහෙම එකක් නෑ. මම මිනි ට්‍රේඩින් ටික් ට්‍රේඩින් ඉස්සරහට දෙකේම මෙතඩ් ඔයගලන්ට දානවා. ඉතින් හැමදේම හරියට chart analyze කරලා කරොත් ලොස්ට් වෙන්නේ නැහැ. ලොස්ට් වෙන්නේ නැත්තේම නෑ. ලොස්ට් වෙනවා. අපි කරන්න ඕනේ ලොස්ට් වෙන ගාන අවම කරගෙන ප්‍රොෆිට් වෙන ගාන වැඩි කරගන්න. ඉතින් ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් පොඩි දෙයක් කිව්වොත් මිනි ට්‍රේඩින් වල කාලය වැඩි හින්දා ලොස්ට් වෙන ප්‍රමාණය අඩුයි. මොකද ටික් ට්‍රේඩින් වල සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ වුණොත් ලොස්ට් වෙන්න තියෙන අවස්ථාව වැඩි. මොකද ටික් පැනලා එහෙම ට්‍රේඩ් එක ගියොත් එහෙම ලොස්ට් වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. ඉතින් අර ගොඩක් කට්ටිය ටික් ට්‍රේඩින් කරන්න එපා කියන්නේ ඒකයි. ඉතින් නැත්තම් එහෙම ලොස්ට් වෙන ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම නම් කියන්නේ ටික් ට්‍රේඩින් මිනි ට්‍රේඩින් දෙකම කවලමයි කරන්න. ඉතින් මමත් දැන්ට එහෙම කරගෙන යන්නේ. තව මම පොඩි දෙයක් කියන්නම්. ඔයගොල්ලෝ ට්‍රේඩ් කරනවා නම් උදේ පහමාර දවල් දෙකත් ඒ අතර ට්‍රේඩ් කරන්න. ඒ කියන්නේ සාමාන්‍ය ජොබ් එකක් කරන කෙනෙක්ට නම් මම හිතන්නේ ඕක කරන්න බැරි වෙයි. මම ජොබ් එකක් කරන කෙනෙක් මං කියන්නේ සාමාන්‍යයෙන් උදේ පැයක් විතර ට්‍රේඩ් කරන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් 5 ඉඳන් 6 වෙනකන් හරි 6 ඉඳන් 7 වෙනකන් හරි ඒක ඔයගොල්ලෝ තීරණය කරන්න. කොහොම හරි උදේ 4න් පස්සේ දවල් 2 වෙනකන් ට්‍රේඩ් කරන්න ගොඩක් හොඳ ටයිම් එකක්. ලොස්ට් වෙනවා සෑහෙන්න අඩුයි. මොකද මම ඒ ටයිම් එකේ තමයි යූස් කරන්නේ. ඉතින් මම හම්බ කරපු මෙතඩ් ගොඩක් තියෙනවා. ඉතින් මම ඒවා ඉස්සරහට හැමදේම ෆ්‍රී කියලා දෙනවා. ඉතින් අපේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ඔබන්න. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න. ඉතින් වීඩියෝ එක ඇතුළතදී තව මතක් වෙන දේවල් මම බයින්ඩර් ගැන කියලා දෙන්නම්. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි පළවෙනි ක්‍රමය තමයි පේමන්ට් ඒජන්ට් කෙනෙක් කරා ඩිපොසිට් කරගන්න එක. ඉතින් මම ඒක ඔයගලන්ට මුලින්ම කියලා දෙන්නම් කොහොමද පේමන්ට් ඒජන්ට් කෙනෙක්ගෙන් USD ඩිපොසිට් කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම බයිනරි account එකට යන්න ඕනේ. ඊට පස්සේ ගිහිල්ලා මේ මගේ demo account එක තියෙන්නේ. ඉතින් real account එකට මාරු වෙන්න ඕනේ. හරි real account එකට මාරු වෙලා මෙතන cache කියලා option එකක් තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා මෙතන තියෙනවා deposit කියලා
එතනදී ඔයගොල්ලෝ දෙන්න ඕනේ මේ US ඩොලර් කියන එක. දීලා කන්ටිනියු කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන එනවා පේමන්ට් ඒජන්ට් ලගේ නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ ක්ලික් කරාට පස්සේ මේ මෙතන මේ කන්ටැක්ට් නම්බර් එක තියෙනවා. මේ කන්ටැක්ට් නම්බර් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඕන තරම් පේමන්ට් ඒජන්ට්ලා තියෙනවා. අතර මේගොල්ලන්ගේ ඩිපෝසිට් කරන රේට් එක දවසින් දවස වෙනස් වෙනවා. ඉතින් සමහර කට්ටිය අඩු වෙනවා, සමහර කට්ටිය වැඩි වෙනවා. මොකද මම නම් කවුරු රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ මේ කට්ටියට කෝල් කරලා බලන්න. කෝල් කරලා බලලා රේට් එක අඩු කෙනෙක්ගෙන් දාගන්න. ඉතින් මේ ඕන කෙනෙක් කරාම මෙතන තියෙනවා කන්ටැක්ට් එක. ඉතින් කන්ටැක්ට් කරලා ඔයගොල්ලන්ට ඕන USD ගාන ඒගොල්ලෝ ගාන කියනවා කොහමද USD එකක් කියලා. ඉතින් ඒ ගාන ඒගොල්ලන්ගේ බැංක් එකේ ඩිපොසිට් කරාට පස්සේ ඒගොල්ලෝ මෙතන SHEARE නම්බර් එක අපේ ඉල්ලනවා. ඉතින් ඒක දුන්නට පස්සේ ඒගොල්ලෝ අපිට USD ටික ට්‍රාන්ස්ෆර් කරනවා. ඉතින් පළවෙනි ක්‍රමය තමයි ඕක. ඉතින් මේක ලේසි ක්‍රමයක්. මේ විදිහට USD ඔයගොල්ලන් ඩිපොසිට් කරගන්න පුළුවන්. මෙතන ඒජන්ට්ලා ගොඩක් ඉන්නවා. ඉතින් මේගොල්ලන්ට කතා කරලා බලලා රේට් එක අඩු කෙනෙක්ගෙන් ඔයගොල්ලන් ඩිපොසිට් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි අනිත් ක්‍රමය ගැන කතා කරමු. අනිත් ක්‍රමය තමයි මම ඩිපොසිට් කරගන්න මෙතන ට්‍රේඩ් කියලා තියෙනවා. ට්‍රේඩ් කියන එකේ ගිහිල්ලා මෙතන ඩෙරිව් කියන සයිට් එකට යන්න ඕනේ. හරි. එතකොට මගේ මෙතන රියල් account එක තියෙන්නේ. ඊට පස්සේ cashier කියන option එකට යන්න. මෙතන තියෙනවා P2P කියලා option එක. ඒකට යන්න ඕනේ. හරි. මේ option එක අනිවාර්යෙන් ඔයගලන්ට මේ option එකේ ඔයගලන්ට USD දාගන්න නම් අනිවාර්යෙන් ඔයගලන් account එක verify වෙලා තියෙන්න ඕනේ. ඉතින් අපේ කලින් වීඩියෝ එක කරේ කොහොමද account එකක් verify කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න. account verification කරන්න නැතුව මේ ක්‍රමයෙන් ඔයගලන්ට deposit කරගන්න බෑ. ඉතින් මෙතන buy කියන option එකට ගියාට පස්සේ මෙතන තියෙනවා ඉතින් මෙයාගේ USD 12ක් මෙතන 383යි. ඒ කියන්නේ මෙයාගේ 384යි. ඉතින් මේ විදිහට තියෙනවා. සාමාන්‍යයෙන් අපි අඩු කෙනෙක්ගෙන් ගන්නේ. එතන buy USD කියලා දුන්නාට පස්සේ මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ confirm කරන්න. confirm කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. එකක් ආවට පස්සේ ඔන්නම් පොර chat එකක් දාලා බලන්න online ඉන්නවද කියලා. online ඉන්නවා නම් එයා message කරනවා. නැත්නම් ඔයගොල්ලන්ට තියෙනවා මෙයා bank transfer කියලා දාලා තියෙනවා. එයාට call කරන්න තියෙන්නේ. මේ එකක රේට් එක 383යි 750යි. ඉතින් USD 12ටම 4793ක් යනවා. ඉතින් ඔයගලන්ට තියෙන්නේ මෙයාට call කරලා ඉවරලා නම්බර්ස් එකක් තියෙනවා. call කරලා ඉවරලා එයාගෙන් අහන්න කොහොමද සල්ලි දාන්න ඕනි කියලා. සල්ලි දාලා ඉවර වුණාට පස්සේ අනිවාර්යෙන් proof එකක් තියාගන්න. proof එකක් තියාගෙන ඊට පස්සේ මෙතන attach කරලා එයාට ඒක යවලා ඉවරලා I'll pay කියන option එක තියෙන button එක ඔබන්න. ඊට පස්සේ එයාට message එකක් යනවා call කරලා කියන්න. ඊට පස්සේ එයා තියෙන්නේ ඔයාලට ඉල්ලපු USD ටික release කරනවා. ඊට පස්සේ automatically මෙතන වාගේ account එකට ඒක පෙන්නනවා. ඉතින් මේ ක්‍රමය තමයි අනිත් ක්‍රමය. ඉතින් මේක තුන් පාරකට වැඩි cancel කරන්න යන්න එපා. සමහරවිට මේක block වෙයි. ඒ කියන්නේ අර විදිහට orders වලට ගිහිල්ලා මේ විදිහට මේ option එකට එන්න එපා. ඔයගොල්ලෝ ගන්නවා නම් විතරක්ම කරන්න. මේ cancel orders දෙන්න එපා 3කට වැඩිය. එහෙම වුණොත් එහෙම මේ option එක block වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි දෙවෙනි ක්‍රමය. ඉතින් තව ක්‍රමයක් තියෙනවා skill වලින් ඔයගලන්ට ඩිපොසිට් කරන්න පුළුවන්. ඇත්තටම මම මේ ක්‍රමය භාවිතා කරන්නේ නැහැ. මම මේ දෙකෙන් තමයි දැන්ට ඩිපොසිට් කරන්නේ. දැන් නම් මම ඩිපොසිට් කරන්නේ නැහැ. මොකද මගේ account එකේ දැන් ගොඩ කාලෙකින් මම ඩිපොසිට් කරලා නැහැ. අවුරුදු එකමාරකින් විතර. මොකද මගේ account එකේ සල්ලි තියෙන හින්දා මම දැන් කරන්නේ withdraw කරන එක විතරයි profit කරලා. ඉතින් මුල් කාලේ ඔයගොල්ලෝ ටිකක් lost වෙයි. ඒක හිතන්න සාමාන්‍ය දෙයක්. ඉතින් මම නම් කියන්නේ demo එකේ පුළුවන් තරම් practice කරලා ඊට පස්සේ රියල් එකේ කරන්න යන්න කියලා. මුලින්ම බයින්ඩ් පටන් ගත්ත කාලේ lost වුණා. ඉතින් මමත් පටන් ගත්තේ ඩොලර්ස් 10ක් දාගෙන. ඉතින් මේ ඩොලර්ස් 10 ඩොලර් 45ක් වගේ වෙනකම් profit කරලා
අර ඒ කාලේ මයින්ඩ් කන්ට්‍රෝල් එකක් තිබ්බේ නැහැ. ඉතින් ඒ 45ම එදාම ලොස් වෙලා ගියා. ඊට පස්සේ මම ඩොලර් 20ක් දාලා පටන් ගත්ත ගමන තමා දැන් මෙච්චර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දැන් ඔයගොල්ලෝ හිතයි මම විත්ඩ්‍රෝ කරනවා කියලා මේ ඇත්තට මේ account එක මේ ඔයගලන්ට ඔයගොල්ලොත් එක්ක YouTube channel එක පටන් ගත්තී හදපු account එක මම මේකේ දැන් ඩොලර් 20ක් විතර විත්ඩ්‍රෝ කරලා තියෙන්නේ. මේක මම ඩොලර් 5න් පටන් ගත්තේ. දැන් 3.4ක් වගේ තියෙනවා. ඉතින් මම ඔයගලන්ට ඊළඟ වීඩියෝ එක කරද්දි මම පෙන්නන්නම් මේ 3.4 කොහොමද ඩොලර්ස් 10 වෙනකම් මම ප්‍රොෆිට් කරේ කියලා. ඉතින් ගොඩක් හොඳ මෙතඩ් තියෙනවා මම ඒ ඔයගලන්ට කියලා දෙන්නම් ඉස්සරහට. බයිනරි කියන්නේ ඇත්තටම ගොඩ යන්න පුළුවන් හොඳ ප්ලැට්ෆෝම් එකක්. ඒක හරියට කරන්න ඕනේ මයින්ඩ් කන්ට්‍රෝල් කරගෙන. ඉතින් මම දැන් ඔයගලන්ට account එකක් create කරන්න, verify කරන්න, deposit කරන්න හැමදේම කියලා දුන්නා. ඉතින් ඇත්තටම බයිනරි වල පොඩි සීක්‍රට් දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඇත්තටම මම ඊළඟ වීඩියෝ එකෙන් ඒ දේවල් කියලා දීලා ඊට පස්සේ මෙතඩ් වලට යන්න. හයි මතක් කරන්න අපේ YouTube channel එක subscribe කරන්න. අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න ඕන නම් තව පොඩි දෙයක් කියන්න ඕනේ. ඔයගලන්ට මම කිව්වා eBay ගැන වීඩියෝ සීරීස් එකක් මම ඔයගලන්ට කරන්නම් කියලා. ඉතින් ඇත්තටම මම eBay කියන platform එකකිනුත් earn කරනවා. ඊට අමතරව Fiverr කියන platform එකයි Binance කියන platform එකයි. ඉතින් මම ඔයගලන්ට හිතුවා ඊළඟට මේ සීරීස් එකත් එක්කම eBay කොහොමද හරියට account එකක් හදන්නේ, එතකොට ඒක වෙරිෆයි කරගන්නේ, එතකොට පේනී account එකක් හරියට හදන්නේ කොහොමද, ඒක ලින්ක් කරගන්නේ කොහොමද, පළවෙනි ලිස්ටින් එක දාන්නේ කොහොමද. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම හරි විදියට ඒකෙත් මේ වගේ වීඩියෝ සීරීස් එකක් කරන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක මේකත් යනවා. ඒකම ෆයිවත් මම කරන්නම්. ඊට අමතරව Binance කියන එකත් Binance කියන්නේ ලොකු Binance කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක්ම chart analyze කරලා කරන්න ඕන දෙයක්. ඉතින් ඒකෙත් මම වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට අරන් එන්නම්. ඒක ටිකක් කාලයක් යයි. ඉතින් ඊට අමතරව මම ඔයගලන්ට කිව්වා ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් සාමාන්‍යයෙන් ඔයගලන්ට බේසික් විදිහට වීඩියෝ එකක් එඩිට් කරගන්න බැරි නම් මට මැසේජ් එකක් දාන්න, මම කියලා දෙන්නම්. ඕන්න ප්‍රීමියර් ප්‍රෝ බේසික් විදියට පොඩි වීඩියෝ සීරීස් එකකින් වීඩියෝ 10කින් 15කින් වගේ ඔයගලන්ට කියලා දෙන්නම්. ඔයගොල්ලෝ හදන කන්ටෙන්ට් එකක් බේසික්ලි එඩිට් කරගන්න විදිය. ඉතින් ෆොටෝෂොප් වගේ දේවලුත් ඉගෙන ගන්න ඕන නම් කියන්න, මම සිම්පල් වීඩියෝ සීරීස් එකක් අරන් එන්න. සාමාන්‍ය ෆ්ලයර් එකක් වගේ ඩිසයින් කරගන්න. දැන් සාමාන්‍ය Fiverr කරනවා නම් ඔයගලන්ගේ ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් වලටත් මම උදව් කරන්නම්. දන්නේ නැති දේවල් අහන්න, මම දන්න දේවල් කියලා දෙන්නම්. ඉතින් අපි හැමෝම ගොඩ යමු මේ වෙලාවේ. හැමෝටම අමාරු කාලයක්. මට ඕනේ හැමෝම ගොඩ යන්න. මොකද මට කාටවත් කෝස් එකක් කරලා සල්ලි හම්බ කරන්න උවමනාවක් නැහැ. එහෙම ඕනනම් මම කෝස් එක ප්‍රොමෝට් කරනවා, YouTube channel එකක් කරන්න නැහැ. ඉතින් මට ඕනේ මම දන්න දේ හැමෝටම කියලා දෙන්න. ඒගොල්ලොත් ගොඩ යන්න. ගොඩ ගිහිල්ලා ඇත්තටම මට ගොඩ යනවා නම් එතන ඉහට දෙයක් මට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ මුදල්වත් කිසිම දෙයක්. ඉතින් අදට කියන්න තියෙන එච්චරයි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බුමු. බයිනරි කියන්නේ හොඳ platform එකක්. මම කිව්වා අනිත් platform උත් හොඳයි. ඉතින් තව YouTube channel තියෙනවා YouTube එකේ. ඉතින් ඒවා study කරන්න. ඒ වගේනුත් දේවල් ඉගෙන ගන්න. ඉතින් බයිනරි කරන්න, ප්‍රොෆිට් කරන්න, මයින්ඩ් කන්ට්‍රෝල් කරන් බයිනරි කියන ප්ලැට්ෆෝම් එක යූස් කරන්න. ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් හැමෝටම ජය වේවා කියලා කියනවා.